විශ්වාස කරන්න මිත්‍රයා හදවත ලස්සන මිනිස්සුන්ගේ ජීවිතවල ප්‍රාතිහාරයන් සිද්ධ වෙනවාම තමයි. හැබැයි ඒකට ටිකක් කල්ගත වෙනවා. ඔව් මේ කල්ගත වෙන්න හේතුව තමයි ස්වභාව දහම ඔවුන්ට දිගින් දිගටම ප්‍රශ්න දීලා බලනවා. ඇත්තටම මේ අයගේ හදවත ලස්සනයිද? එහෙම නැත්තම් ඔවුන් කරන්නේ රඟපෑමක්ද කියලා. ඔවුන් කරන්න රඟපෑමක් නෙමෙයි කියලා ස්වභාව දහමට හරියටම තහවුරු වෙන මොහොතේ ඉඳන් ඔවුන්ගේ ජීවිතවල සිද්ධ වෙන්නේ ප්‍රාතිහාරයන්ම විතරයි. ඉතින් ලස්සන ළමයෝ චුට්ටක් ඉවසගෙන ඉන්න. ප්‍රාතිහාරයන් ඔයාගේ ජීවිතය ඇතුළේ එක දිගටම අනාගතයේදී සිද්ධ වෙන පටන් ගන්නවා. good morning.